ඒ කාලේ ඉඳන් අරන් එද්දි හොඳත් එක්ක නරක කතාවද තියන්නේ තිතද කමාවද? ඇයි අපි තාමත් ප්‍රමාදද? නොහොඳ සහ හොඳත් එක්ක ගුණ ගුණ අපි දැන නොදැන ආවද? විකුණන් කයි භූමියත් එක්ක සියලු සබ සකල මනාව. ඇති මුන්ට බඩත් පුරෝගෙන සරු වෙනව නම් ගත මනාව. සුදු වැඳ ගතම හතුරු බොරු පොරොන්දු දෙදින පතාම. ඩොලර් පිට රට පටවල හංග ගනි තියෙන සත පනාමත්. සල්ලි රසෙ මත්තුනි නෑ උන්ගේ කාගේවත් හිතෙත්තුනි. මැතිවරණ පැවැත්තුනි ආයෙමත් අපිමයි රැවට්ටුනි. බලයටුන් පත්තුනේ මුළු රට පිටින් දෙවනත්තුනි. කොතැනද වැරැද්දුනේ කියනක නෑ උන් පැරැද්දුනේ. කලක් ඉඳන්ම නෑ බැහැලා හැම ගහකම අතු රැහැලා. එකතු වෙලා ගමේ හැම පැවත් විරෝධෙලි බැහැලා. උගුරලේ රහ වුණත් මුන්ගෙන් එකම එක දේ අහලා. හරි අගෙටම මග අරිනව වරකින් දෙවරකින් කැහැලා. ඇගේ නම ලංකාය, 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 ඇගේ නම ලංකාය. ඉන්දීය සයුරේ මුතුව දර්ශනීය ලංකා හිඳින්නීය සැරසි හරිත පැහැයෙන් රමණීය නංගා. නටබුන්ද වැව් පොකුණු දිය පිරී ගිය ගංගා. මට කියන්නේ ප්‍රෞಢ ඉතිහාසය කවුද අපගෙන් හංගා ඇත? බොරු උගන්වා ඇත පාසල් හොරු උපද්දා නැත. කාසල් පන්සලේ අසුන් පුරාමල් රට පුරාම ඇත සුරාසල්. දිනපතාම වැඳ පුදාගත් සිල්වතාට පැටලුණා අදින්න ගානයි පැරදුනා මතින්න ආසයි මැද මුලාවන්. 505 දී 1000 පෘතුගීසින් රටට එන්න උන්ව දමන්න පන්න ලන්දේසින් සහාය ගන්න. යුද්ධයෙන් වෙද්දි සිදුරු ඉංග්‍රීසින් පෙනෙමින් මිතුරු. ලක්මව් කරන ඉතුරු මිරිස් ගට්ට දීලා ඉඟුරු. පිරිහීලා එමට තිබුණු පරවී උදම මල් පිපුණු. සිරිමව්ගේ තුරුල බිඳුණු පිරිසක්ද විය නොරිදුණු. ලත් තැනින් ජදකම් පාලා සිංහයින් බලට දාලා ජය පෑනින් පරයින් ආවා. තම මෑණිවදුනි පාවා රට මායිම් නැති කනත්තක් රදලයින් සමරයි නත්තල්. පිරිසක් කළත් කරච්චල් පිට උන්ට අපිව නක්කල්. යදිගත වෙලා තවත් කල් සියවස ලබද්දි වත්මන් සුදු කට්ටලෝපු බල්ලන් උන් උන්ගේ ළඟට ගත්තා. උන්ගේම අන පනත්තා සකසවාගෙන ව්‍යවස්ථා මගේ රටේ උන් රවට්ටා. උන් ඡන්ද බලය ගත්තා. නිදහසේ සලුවේ නංගා සිය සනුහරේම අන්දා. අදේට පෙන්නුවා නංගා කරේ පැටෙව්වා අක්කා. එදා පටන් මේ දක්වා පාලනේ අතට ගත්තන් තව තවත් පර වරද්දන් තව තවත් වලට දක්කයි රට. නමෝ නමෝ මාතා අහෝ අහෝ ලංකා. මට ඇහේ අඳෝනා සද්දේ ඇගේ අඳෝනාවන්. ස්වකීය තේජසින් ඉන්දීය සයුරෙහි වසන්නාය. විලංගු අකුළු අතරින් කඳුළු වගුරු වන්නාය. පෙරදිග මුතු ඇටය ඉන්දියාවේ කඳුල වන්නාය.